ඔබ මා තෝරාගත්තේ නැත මම ඔබ තෝරාපත් කළෙමි එසේ කලේ ඔබ බොහෝ ඵල දරන පිණිස ඔබේ ඵල පවතින පිණිස මගේ ප්‍රේමන්තේ ඔබගේ මගේ ජීවිතයේ තේරුම ඵල දැරීම ස්වාමීන් වහන්සේ ඔබ තෝරාගත්තේ ඵල දරන්න හදව දකින්න අත්‍තික අඝත් ඵල දරපු නැති ජේසු ඒකසට සාප කරනවා ඔබගෙන් කවදාවත් කවදාවත් කිසිවක් කිසිවක් නොකවා කියලා මගේ ප්‍රේමන්තේ මේ උනාසට කේන්ද ගිහලා නැමෙයි උනාස කියා දෙන දෙයන්නේ ඒ දෙ ගෝලෙන්ට අහුණා කියලා කියනවා උනාස මේ ගමනක් යන්නේ එයාලා උනාස ජෙරුසලමට යනවා ජෙරුසලමට යනකොට දෙව මාලිගාව අපිලිවෙල වෙලා පටලවිලා අදාළ නැති දේ අදාළ කුරුංගි ගුහාවක් වෙලා මේකයි ඔබගේ මගේ ජීවිතේට ඵල දරන්නේ නැති හේතුව මගේ ජීවිතය අදාළ දේ අදාළ තැන නැහැ අපි ජීවිතේ පටලගෙන අවුල් කරගෙන බැඳපු අය නොබැඳා වගේ ජීවත් වෙනවා නොබඳින නොබැඳාය බැඳලා වගේ ජීවත් වෙනවා ජීවිතේ පටලැවිලා පුංචි ළමයි වැඩිහිටියෝ වගේ ක්‍රියා කරනවා වැඩිහිටියෝ පොඩි ළමයි වෙලා ජීවිත අච්චාරුවක් මේ දේව මන්දිරය මගේ ප්‍රේමවන්තින් 1 කොරින්තු 3 16 වෙනි කතා කළ මේ ශුද්ධාත්මගේ මන්දිරය මේ ශුද්ධාත්මගේ මන්දිරේ ශුද්ධාත්මය අනුව ඉන්නට ඕනේ හොරුගේ ගුහාවක් වෙන්න බෑ ඵලදර නැති එකයි ස්වාමීන් වහන්සේ ඔබගේ මගේ අරමුණ ජීවිතේ ඵලදරීමත් එක්කයි තියෙන්නේ මගේ ප්‍රේමවන්තින් එතනදී ස්වාමීන් වහන්සේ අද කතා කළා කියන්නේ සාපක ඒ මන්දිරේ උනාසේ කස්සයක් අරන් ගහලා යල වෙලවනවා දැන් දේව මන්දිරේ කියදුව මම තේරුම් ගන්න ඕනේ දැන් දේව මන්දිරේ පාවිච්චි කරේ ශකෙම් කියන කාසි වර්ගය. ඒ මුදල් දේව මාලිගාවේ විතරයි පාවිච්චි කරේ. එයාලට පිට මුදල් ගෙන තහනම්. එතකොට මුදල් මාරු කරන්න නම් ඉන්න ඕනේ දේව මාලිගාවේ. ඒ වගේම එයාලා අදවත් මගේ නෙමෙයි එයාලා සතෙක් ඔප්පු කරා දේව මාලිගාවේ. සතු ඔප්පු කරන සතු මිලදී ගන්නට ඕනේ. දැන් මෙතන ප්‍රශ්නේ උනේ මොකක්ද? එකක් ඇවිල්ලා මුදල් මාරු කරන අය. ඒක ලොකු ලොකු ගණන් වලට මාරු කරලා රට ඕන විදියට. මොකද ඒ මනෝයන්තසන්ගේ අසරකම ඒගොල්ලෝ පාවිච්චි කරා. සත්තුන්ව පිටින් එනවොත් ඒගොල්ලෝ මොනවාරි කරලා සත්තුන් සුදුසු නැහැ කියලා එතනින්ම ගන්න කියලා කිව්වා. ඒත් එතනින් සත්තු ගන්න ලොකු මිල මුදක් ගෙවන්න උනා. ඒ මිල ගෙවන්න ශකෙම් කිනස්කා සාක සල්ලි වර්ගය මොන උනා. මේක හොරකමක් කරන්න පටනක්ුණා. ඒ වගේම මෙයාලා වෙලඳාම් කරේ මගේ ප්‍රමාන්තෙනේ දේව මාලිගාවේ අන්‍ය ජාතිකයන්ට නමස්කාර කරන්න තිබුත් තැන. අතිශුද්ධ වූ තැන ගිවිසුම් කරන්න තිබුණේ. ශුද්ධ ස්ථානෙත් පූජකයන් විතරයි. පිරිමි පුරිමි පාර්ශවී ඉන්න ස්ථානය එයාලට විතරයි කාන්තාවන්සහ දරුවන් ඊට පස්සේ කෝටියාඩ් එක එළියේ තිබුණේ අන්‍ය ජාතිකයන්ට නමස්කාර කරන දැන් එතන තමයි මේගොල්ලෝ මේ කඩ දාගෙන හිටියේ ජේසු බැනලා එළවන්නේ ඒකයි ජේසු මේක සුද්ධ කරනවා කියලා මොකද කරන්නේ යාළ උනාසේ විසි කරනවා දේවල් අදාළ දේ අදාළ තැන තියන්න ඕනේ මගේ ජීවිතේ ඵලදර නැත්තේ ඒකයි මේක පටලවගෙන අදාළ දේ නෙමෙයි අදාළ තැන තියන්නේ අතන තියෙන දේ මෙතන තියාගන්න හැටි කරගෙන ජීවිතේ මගේ ප්‍රමාදනේ. ජේසු එකයි අද කියන්නේ ඔබ අත්‍තික අගහක් ඔබ ඵල දරන්න ඕනේ. ඔබගේ අරමුණ ඒකයි. ජේසු එකයි ජේසු දුවගෙන ළඟට එනවා කොළ ගොඩාක් තියෙන ළඟට ආමුකුත් නැහැ. ඒක මගේ ජීවිතේ හැටි නෙමෙයිද? එළියේ පේන්න ආටෝපයක්. එළියේ පේන්න කොළ ලස්සනට තියෙනවා. එළියේ බොහෝ ප්‍රෝඩාවක් එක අපි කටයුතු කරන ඇතුලේ පුස්. මගේ ප්‍රමාදනේ. ස්වාමීන් වහන්සේ අද ආදරෙන් කතා කරන්නේ ඔබට ඒකයි. උනාසේ ඔබගේ මගේ ජීවිතේ දෙන්නට ඕනේ කස්සයක් කරන් පෙරලා වෙනස් කරන්නට වෙනවා. ඒක ප්‍රයත්නාවෙන් කරන්න පුළුවන්. එයාලා ආපහු යනකොට එයාලා දකින්න අත්තික්ක ගහ මැරිලා. මුලින් ඉඳන් වෙරිලා. පෙදරු අහනවා ඔබ සාප කරපු ගහ නේද කියලා. ජේසු කියන්නේ අමුතු දෙයක් කියන්නේ. ජේසු කියන ඔබ යාඥා කරන මේ සාපයක්වත් සාපය කතන්දරයක් නෙමෙයි. යාඥාවේ බලය. ජේසු කියන ඔබ යාඥා කරලා මේ ගන්ධට ඉදිරිලා වෙන තැනකට යන්න කිව්වොත් ඒක යනවා. ජේසුගේ වචනේ බලයයි ජේසු පෙන්නුවේ. එහෙමද ගහත් එක කියන්නේ සාප කරන්නේ නෙමෙයි වචනේ බලය ඒත් ඔබගේ ජීවිතේ මගේ ප්‍රමාන්තින් අයින් කර ගන්න කඳු තියෙනවා අදාළ නැතිවල කඳු ආඩම්බරකමේ කඳු රාගේ මෝහේ කඳු අබ්බැහිකම් වල කඳු වෛරයේ කඳු පලිගැටීමේ කඳු හීනමානේ කඳු සිද්ධිවල මතක කඳු තියෙනවා අයින් කරන්න බැරුව මට පල දරන්නේ කොහොමද ඔබ හිර වෙලා මේ මාලිගාව අශුද්ධ කරගෙන ශුද්ධාත්මයන්ගේ මන්දිරේ අපලි වල කඳු වල ගොඩක උනාසිකර යාඥා කරද්දී මේ කන්දට ගිරිලා ඉදිරිලා වෙන තැනක හිට වෙන්න කිව්වොත් ඒක වෙනවා. උනාසිකර අදහන්න. මගේ ප්‍රමාන්තයනේ ජේසුස් ලබගේ ජීවිතේට එන්න කියව. ඇවිල්ලා ඒ කසේ අරගෙන පෙරලන්න කියව. අදාළ දේ අදාළ තැන තියද්දි රිදෙයි. කමක් නැහැ. හැබැයි ඵල දරන්න නම් අදාළ දේ අදාළ තැන තියෙන්නම වෙනවා.
නසීබේ කියන යම් කිසි කෙනෙක් යාඥා කරද්දී යම් කිසි කෙනෙක් තමුන් සම අමනාපයෙන් ඉන්නවා නම් ඒ කෙනත් එක්ක ඒක විසඳගෙන ඇවිල්ලා යාඥා කරන්න පැහැදිලිව මනස කියලා ඒකට කමානු කරන්න ඕන නම් ඔබ නැගිට යාඥා කරන විට කිසිවකට විරුද්ධව කිසිවක් ඇත්නම් කමා කරන්න එසේ කළ යුත්තේ ස්වර්ගයේ වැඩවසන පියාණන් වහන්සේ ඔබේ වැරදි වලට කමා කරන පිණිස ඒක ඔබ කමානු කරන්න ඕන නම් ස්වර්ගයේ වැඩවසන පියාණන් වහන්සේ ඔබේ වැරදි වලට කමානු කරන සේක යාඥා වේ අත්‍යවශ්‍ය දේපල දරන්න සමාව වේදේ සහෝදරතුක විසඳ ගන්නට මොනි ස්වර්ගයට එද යන්න එනිසා අද ඔබ මම මේ අත්‍තික ගහගෙන හිටමු මම ඵල දරනවා දුනාසට ඕන විදියට මේ ඵලවලින් මම උනාසෙ සතුටු කරනවාද එහෙම නැත්නම් කොළ විතරක් තියෙන ගිනි නැති කිසිම රහක් නැති අත්‍තිකද මගේ ප්‍රමාණ ජීසුට එන්න කියමු අපිලිවෙල ලෝකේ පිළිවෙල කරන්නට හැඩි වෙච්ච තැන හැද කරන්නට ඵල දරපු සකියුස් අත්‍තික ගහක නැගලා ඉඳලා बलहत्कार ජේසුගේ ආදරෙන් පිරීලා ඵල දරන්නට උනාසට කියමු ශුද්ධාත්ම මන්දිරය උනාසකේ මැදිර කර ගන්නට යඥාවෙන් ගලවන්න තියෙන ගලවන ওই කන්ද ඉදිරිලා යන්න අධිකාරී බලෙන් යඥා කරන්න හැබැයි යඥාව අබ්බගත වෙන්නේ ඔබ සමාව දෙන්නේ නැති නිසා සමාව දෙන්න ඕන කෙනාට සමාව දීලා නිදහස් කරලා බලගත්ු ලෙස ඔබගේ හිර වෙච්ච කඳු වලට ගැලවිලා යන්න කියලා අන කරලා යඥා කරන්න ඔබ ඵල දරන්න ඕනේ ස්වාමින් වහන්සේ ඔබ ස්වාමින් වහන්සේ उपदिहा बल सतट मगे प्रेमा आमेन चेस्वीराय